ඉතින් ළමයි ඔන්න අපි ඩුබායි වලට ඇවිල්ලා මේ පළවෙනි පාරට මේ අපේ කාමරේ ඉන්න යාළුවෙක්ගේ උපන්දිනය ඉතින් සමරනවා. අපිට පුළුවන් විදියට මේ හරිය කන්න නෑ. ඉතින් ඒ හින්දා කොල්ලා නිදාගෙන ඉන්නේ. හරි. මේ මම වීඩියෝ එක බලාගෙන යන්නලා. අද මේ කිව්වේ නෑ මායි තව මගේ අයියා කෙනෙක් ඉන්නවා. අපි දෙන්න කතා වෙලා ඉතින් මේ දේ මේ පොඩි විදියට සෙලිබ්‍රේට් කරන්න මේ හදලා ගත්තා ඉතින්. පුළුවන් විදියට කේක් අර මේ පෙට්ටියකුයි ඔය කේක් ඒවා ටිකක් ගෙනාවේ. ඉතින් ඔන්න ඕක තමයි ඉතින් ඇත්තටම හරි සතුටුයි. මේ අපිත් එක්ක එකට ඉන්න යාළුවෝ කාමරයක කවදාවත් ෆැක්ටරි මේ අපි වැඩ කරන ෆැක්ටරි ලංකාවේ අපි 6 7 දෙනා ඉන්නේ. තුන් දෙනෙක් එක ෂිෆ්ට් එකක් කරනවා, තව හතර දෙනෙක් එක ෂිෆ්ට් එකක ඉන්නවා. ඉතින් හරි සතුටුයි. මං නම් මගේ ජීවිතේ හරි සතුටුයි. මොකද දැන් අපි කට්ටියම එකට ඉන්න එක ගැන මේ මං හදවතින්ම ස්තුතිවන්ත වෙනවා. Happy birthday Shan, ආදරේ බොක්ක. මලෙන් ආදරේ. Thank you මචං.